CFOP ක්‍රමයේදී අවසාන ලේයර් එක හදන්න ප්‍රධාන පියවර දෙකක් තියෙනවා. OLL Orienting Last Layer කියන පියවරයි PLL Permutating Last Layer. ඒ කියන්නේ serum pieces හරි පැත්තට හරව ගන්න එකයි හරි තැන් වලට දාගන්න එකයි. මේ ක්‍රමයේදී අපිට සූත්‍ර ගොඩාක් මතක තියාගන්න වෙනවා. හැබැයි මේක තව පියවරවල් දෙකකට කඩාගෙන අපිට මතක තියාගන්න ඕන සූත්‍ර ගාන අඩු කරගන්න පුළුවන්. මෙතනදී කරන්නේ මුලින්ම edge pieces ටික විතරක් හරි පැත්තට හරව ගන්නවා. ඊට පස්සේ corner pieces ටික හරි පැත්තට හරවනවා. ඊට පස්සේ corner pieces ටික හරි තැන් වලට දාගෙන අවසානට edge pieces ටික හරි තැන් වලට දාගන්න. මේ ක්‍රමයට beginner CFOP කියලාත් කියනවා. OLL PLL කියන ප්‍රධාන පියවර දෙක තවත් පියවර වලට කැඩෙන්නේ 2 look OLL 2 look PLL කියලා. මේ 2 look OLL 2 look PLL කියන ක්‍රමයට මනින් Rubiks cube එක හදන හැටි කියලා දෙන්න තමයි මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. මම කියලා දෙන සූත්‍ර වේගෙන් කරන්න cube එක හරියට අල්ල ගන්න විදිය දැනගන්න ඕනේ. මෙන්න මේ කොටු හතරේ මැද හරියෙන් මම අපිට ඇඟිල්ල තියාගෙන ඊට පස්සෙත් ඒ කොටු හතරෙන් මෙන්න මේ විදිහට ඇඟිලි දෙක තියාගන්න. එතකොට මේක තනි අතින් මේ විදිහට අල්ල ගන්න පුළුවන්. එහෙම අල්ලගෙන දකුණු අතින් මේ විදිහට R' moves කරන්න පුළුවන් අපිට ලේසියෙන්. U face එකේ moves මේ විදිහට ඇඟිල්ලෙන් කරන්න පුළුවන්. U2 moves වලට මෙහෙම ඇඟිලි දෙකම පාවිච්චි කරන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට අපේ දකුණත් නීතිය කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට අල්ලගෙන R U R' U' R U R' U'. පුරුදු වෙනකොට මේක මෙහෙම වේගෙන් කරන්න පුළුවන්. අපි දැන් CFOP ක්‍රමයේ පළවෙනි පියවරට යමු. edge pieces හරි පැත්තට හරව ගන්නවා කියන්නේ කහපාට cross එකක් හදාගන්න එක. පළවෙනි layers දෙක හදාගත්තට පස්සේ කහපාට edge pieces මේ අවස්ථා හතරෙන් එක විදිහකට තියෙන්න පුළුවන්. ඒක මම beginners method එකෙදිත් කියලා දුන්නා. එක අවස්ථාවක් තමයි කතරේ හැදිලාම එන්නත් පුළුවන්. මෙතනදී edge pieces හරි තැන්වල තියෙන්න ඕනේ නැහැ. පැත්තට හරව ගන්න එක තමයි අපි මුලින් කරන්නේ. මෙතනදී කතරේ හැදිලාවත් අපිට කෙලින්ම ඊළඟ පියවරට යන්න පුළුවන්. අනිත් අවස්ථා තුනෙන් එකක් ආවොත් කතරේ හදාගන්න හැටි මම beginners method එකෙදිත් කියලා දුන්නා. line එකක් තිබ්බොත් මේ විදිහට හදාගන්න පුළුවන්. beginners method එකේදී මේ විදිහේ L අකුරේ හැඩයක් ආවොත් අපි line එක හදාගෙන තමයි cross එක හදාගත්තේ. මම මෙතනදී එක පියවරෙන් cross එක හදාගන්න ක්‍රම දෙකක් කියලා දෙන්න. මේකෙදි දකුණත් නීතිය වෙනුවට දකුණත් නීතිය inverse එක. දකුණත් නීතිය අනිත් පැත්තට moves ටික කරන්න පුළුවන් මේ වගේ. මම ආයෙත් කරලා පෙන්නන්නම්. L අකුරේ හැඩය මේ අතර තියාගෙන F U R U' R' F'. මේකට තව ලේසි ක්‍රමයක් තියෙනවා. L අකුර හැඩේ මේ අතර තියාගෙන මේ ඉස්සරහා layers දෙක කරකවනවා. ඒකට අපි F wide move එකක් කියලා කියනවා. F move එකක් නෙමෙයි F wide. ඊට පස්සේ දකුණත් නීතිය කරලා ආයෙ අර wide move එක අනිත් පැත්තට කරකවනවා. මම ආයෙත් කරලා පෙන්නන්න. F wide දකුණත් නීතිය F wide prime. මේ වගේ edge piece එකක්වත් උඩ හැරලා නැති වෙලාවවලදී අපි beginners method එකේදී කරේ ඉස්සෙල්ලා L අකුරක් හැඩයට හදාගෙන ඊට පස්සේ line එක හදාගෙන ඊට පස්සේ cross එක හදාගත්තා. මෙතනදී F දකුණත් නීතිය F' කරලා L හැඩයක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ කලින් කියලා දුන්න විදිහට cross එක හදාගන්න පුළුවන්. මේ දෙකම එක දිගට කරගෙන යද්දී පළවෙනි සූත්‍රයේ අන්තිම F' එකට කලින් F' F wide කරනවා වෙනුවට මේ විදිහට මේ slice move එකක් කරලා අපිට මේක කරන්න පුළුවන්. මම ආයෙත් කරලා පෙන්නන්න. මේ විදිහට cross එක හදාගත්තට පස්සේ සූත්‍ර 7යි ඕනේ ඊළඟ පියවරට. cross එක හදාගත්තට පස්සේ corner pieces තියෙන්න පුළුවන් මේ අවස්ථා හතෙන් එක විදිහකට විතරයි. ඒ අවස්ථා හත එකකට එකක් වෙන් කරලා අඳුර ගන්න ලේසි වෙන තමයි මම මෙතනදී cubes 7ක් පාවිච්චි කරන්නේ. මේ දෙකේ cross එකත් එක්ක එක corner piece එකක් උඩට හැරලා තියෙනවා හරියට නිකන් මාළුවෙක්ගේ හැඩයක් වගේ. ඊතුරු corner pieces තුන උඩට හරවන තමයි මේ දෙකේ තියෙන්නේ. එතකොට මේ දෙක ගත්තාම මේකේ cross එක විතරයි ඊතුරු corner pieces හතරම උඩට හරවන්න තියෙනවා. මේ ඊතුරු තුනේ corner pieces දෙකක් විතරයි උඩට හරවන්න තියෙන්නේ. ඒකිනුත් මෙන්න මේක කහපාට දෙක එකම පැත්තට මෙහෙම තියෙන්නේ.
මේක ගත්තොත් කහ පාට දෙක දෙපැත්තට තියෙන්නේ. මේකේ හැදෙන්න ඕන කෝණ පීසස් දෙක විකර්ණයේ දිගේ තියෙන්නේ. අපි මුලින්ම මේක අරන් බලමු. මේ මාළුව හැඩේ තියෙන දෙකේ වෙනස මොකක්ද? මාළුවගේ ඔළුව වගේ තියෙන කෑල්ල මේ පැත්තට තියෙද්දි ඉස්සරහා කහ පාට එකක් තියෙනවා මේකේ. අනිත් එකේ ඉස්සරහා කහ පාට එහෙම නැහැ. ඒකේ ඔළුව මේ පැත්තට හැරෙව්වොත් වම් පැත්තේ මෙහෙම කහ පාට එකක් තියෙනවා. මේ දෙක මිරර්ඩ් version එකක් වගේ පැත්ත මාරු වෙලා තියෙනවා. මේකට ඕනි කරන සූත්‍රය ඔයාලා දැනටමත් දන්නවා. අපි beginners method එකේදී cross එකේ edge pieces දෙකක් මාරු කරන්න මේ සූත්‍රය යොදාගත්තා. R U R prime U R U2 R prime. මේ සූත්‍රය සූනේ කියන නමින් හඳුන්වනවා. මම කියවනේ මේ අනිත් එක mirrored version එක කියලා. මේකදී අපි දකුණු පැත්තෙන් නෙමෙයි වම් පැත්තෙන් කරන්නේ. පැත්ත උඩට පහළට කරන ගමන් U prime moves කරන්න තියෙන්නේ. L prime U prime L U prime L prime U2 L. අපි පළවෙනි අවස්ථාව දෙකම ඉවරයි. දැන් තුන්වෙනි අවස්ථාවට යමු. මේකෙත් ගොඩක් මතක තියාගන්න ලේසි සූත්‍රයක් තියෙන්නේ. තුන්වෙනි අවස්ථාවේ කෝණ පීසස් වල කහ පාට තියෙන්නේ මෙන්න මේ විදිහට. හතරවෙනි එකේ තියෙන්නේ දෙකක් මේ විදිහට දෙකක් දෙපැත්තට. මේ දෙකක් එකම පැත්තට අනිත් දෙක දෙපැත්තට. තුන්වෙනි එකේ තියෙන්නේ එකම පැත්තට මේ විදිහට කියුබින් වලදී අපි කියනවා හෙඩ්ලයිට්ස් කියලා. මේක හෙඩ්ලයිට්ස් දෙකක් මේ විදිහට ඉස්සරහට තියාගෙන F දකුණත් නීතිය 3 පාරක් කරනවා. ඊට පස්සේ F prime. මම ආයෙ කරලා පෙන්නන්න. හතරවෙනි එකේ මේ හෙඩ්ලයිට්ස් දෙක වම් පැත්තට තියාගෙන මෙන්න මේ විදිහට කරන්න තියෙන්නේ. මේකෙදී දකුණු පැත්ත උඩට පහළට යනකොට U prime moves කරන්න තියෙන්නේ. මම මෙතනදී අතින් කරකවන විදිය හොඳට බලා ගන්න. ඒ විදිහටම කරද්දී moves ටික පහසුවෙන් ගලාගෙන යනවා. R U2 R2 U prime R2 U prime R2 U2 R. මම ආයෙ කරලා පෙන්නන්න. පස්වෙනි සූත්‍රය කියලා දෙන්න කලින් මම පොඩි දෙයක් කියලා ඉන්න. මම හැම වෙලේම දකුණත් නීතිය කියලා කියන සූත්‍රය 6 පාරක් කරාම කියුබ් එක තිබ්බ විදිහටම හැදෙනවා කියලා ඔයාලා දන්නවා. කියුබින් වලදී ගොඩක් අය මේකට sexy move කියලා කියනවා. ඒ වගේම නිතර පාවිච්චි වෙන move එකක් තියෙනවා sledge hammer කියලා. ඒකෙදිත් අර වගේ moves 4ක් තියෙන්නේ. ඒකත් 6 පාරක් කරාම කියුබ් එක තිබ්බ විදිහටම හැදෙනවා. මේ sexy move sledgehammer වගේ ඒවට triggers කියලා කියනවා. ඒවා එක එක විදිහට එකතු කරලා තමයි දිග සූත්‍ර හදාගෙන තියෙන්නේ. ඒවා මතක තියාගන්න පහසු විදිහට. අපේ පස්වෙනි OLL සූත්‍රය ඔයාලට මතක තියාගන්න ලේසි. මේ sexy move එකයි sledgehammer එකයි දැනගත්තාම. හැබැයි මෙතනදී triggers වල පළවෙනි move එකට තියෙන සාමාන්‍ය R moves නෙමෙයි wide R moves. wide R U wide R නෙමෙයි R prime U prime. ඔය අපේ දකුණත් නීතිය. ඊට පස්සේ wide R prime F R F prime sledgehammer එක. මම ආයෙ කරලා පෙන්නන්න. අපිට 6 වෙනි එකෙත් මේ සූත්‍රයම වෙන තැනකින් පටන් ගන්න විතරයි තියෙන්නේ. මේකෙදි මතක තියාගන්න මේ කෝණ පීසස් වල කහ පාට අපේ පැත්තට හිටින්න තියාගන්න ඕනේ. මේ විදිහට නෙමෙයි. මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ කලින් සූත්‍රයේ අන්තිම F prime එක අපි කලින් කරනවා.
F prime එක කරලා ඊටු ටික මුලින් ඉඳන් කරලා අන්තිම F prime එක නොකර ඉන්න තියෙන්නේ. ඒ සූත්‍රයේ moves ටිකම අන්තිම F prime එකෙන් පටන් අරන් ඊට කලින් R එකෙන් ඉවර කරනවා. හත්වෙනි සූත්‍රය මතක තියාගන්න පොඩ්ඩක් අමාරු වෙයි. හැබැයි සූත්‍ර ගොඩක් නේද කියලා මේ වැඩේ අතහැරලා දාන්න නම් එපා. මුලදී මේක ටිකක් අමාරුයි වගේ හිතුණට ටිකක් ප්‍රැක්ටිස් කරද්දි මේක අපේ මසල් මෙමරි එකට යනවා. ඒ කියන්නේ moves එකින් එක හිත කරන්නේ නැතුව ඉබේම පිළිවෙලට වෙන ගානට අපේ මොලේ ඒකට හුරු වෙනවා. ඒකින්ද ස්පීඩ් කියුබින් ඉගෙන ගන්න නම් ඉවසීමක් ටිකක් ඕනේ වෙනවා. අලුත් ක්‍රමයක් ඉගෙන ගද්දි මුලදී ඔයාලගේ ස්පීඩ් එක ටිකක් අඩු වෙනවා කියලාත් හිතෙයි. හැබැයි මේ ක්‍රම ඉගෙන ගත්තාම ඔයාලට කියුබ් එක සෝල්ව් කරන්න යන moves ගාන අඩු හින්දා ප්‍රැක්ටිස් කරාට පස්සේ මේක ගොඩක් ඉක්මනට කරන්න පුළුවන්. අපි 7 වෙනි සූත්‍රයට යමු. headlights ඉස්සරහට තියාගෙන R2D අපිට මෙහෙම වෙදගිල්ලෙන් D move එක කරන්න පුළුවන්. R prime U2 R D prime මම මෙතනදී වෙදගිල්ලෙන්ම තල්ලු කරපු එක තමයි කරේ D prime move එකට. R prime U2 R prime. එතනදී D prime moves කරේ මෙන්න මේ විදිහට. මම ආයෙ කරලා පෙන්නන්නම්. R2 D R prime U2 R D prime R prime U2 R prime. ටූලු OLL වලට ඕන වෙන ඔය සූත්‍ර ටික තමයි ඊළඟට තියෙන්නේ PLL කියන පියවර. මේ පියවරේදී අපි බලන්නේ මෙහෙම headlights තියනවාද කියලා. පැති හතරෙම මේ වගේ headlights හදාගන්න එක තමයි පළවෙනි PLL පියවරෙන් කරන්නේ. මෙහෙම එක පැත්තක විතරක් headlights තියෙනකොට මේ ඉතුරු pieces දෙක මාරු කරොත් පැති හතරෙම headlights හැදෙනවා. මේ තියෙන්නේ headlights තමයි මැද edge piece එකත් හරි corner pieces දෙක මැදට ඇවිල්ලා තියෙනවා. cube එකේ එක පැත්තක headlights තියෙනකොට ඒක වම් පැත්තට තියාගෙන මෙන්න මේ සූත්‍රය කරන්න. R U R prime U prime R prime F R2 U prime R prime U prime R U R prime F prime. දැන් හතර පැත්තෙම headlights හැදුනා. මම අනිත් එකෙත් කරලා පෙන්නන්නම්. headlights වම් පැත්තට තියාගෙන R U R prime U prime R prime F R2 U prime R prime U prime R U R prime F prime. මේ සූත්‍රයට අපි කියන්නේ T perm කියලා. මේ විදිහට එක headlight එකක්වත් නැත්තම් cube එක කැමති පැත්තකට තියාගෙන Y perm සූත්‍රය කරන්න තියෙනවා. F R U prime R prime U prime R U R prime F prime R U R prime U prime R prime F R F prime. මේ සූත්‍ර ලියද්දි වරහන් දාලා පෙන්නන්නේ මම අර කිව්ව ට්‍රිගර්ස් තමයි. මේකෙත් headlights එකක්වත් නැහැ. අපි wiper එක කරමු. අවසාන පියවරට ඕන වෙන්නේ සූත්‍ර 4යි. ඒ සූත්‍ර 4 වේගෙන් කරන්න cube එක ටිකක් වෙනස් විදිහකට අල්ලගන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් cube එක අල්ලන්නේ මෙන්න මේ විදිහටනේ. ගොඩක් සූත්‍රවල R U turns තියෙන එක තමයි එහෙම අල්ලන්නේ. මෙතනදී අපිට මේ middle slices වැඩිපුර ඕන නිසා මෙන්න මේ විදිහට අල්ලන එක ලේසි. වම් අතේ මාපට ඇඟිල්ලෙනුයි රිද ඇඟිල්ලෙනුයි මේ edge pieces දෙක අල්ල ගන්නවා. දකුණු අතේ මාපට ඇඟිල්ලෙනුයි දබර ඇඟිල්ලෙනුයි මේ edge pieces දෙක අල්ල ගන්නවා. එතකොට මට මේ උඩ ඇඟිලි දෙකෙන් U turns කරන්න ලේසි. දකුණු අතේ යට ඇඟිලි දෙකෙන් මේ middle slice moves කරන්න ලේසි. ඒ slice moves ලියන්නේ මේ අතර කරකවනට M prime M2 moves කරන්නේ මේ වගේ ඇඟිලි දෙකෙන්ම double flick moves කරන්න පුළුවන් M2 moves.
මෙහෙම m prime moves කරනවා වගේම වෙදගිල්ලෙන් තල්ලු කරලා m moves කරන්න පුළුවන්. m prime m. අපි දැන් පළවෙනි අවස්ථාව බලමු. මෙතනදී corner pieces, edge pieces වල තියෙන්නේ ප්‍රතිවිරුද්ධ පැතිවල පාටවල්. නිලුයි කොළයි ප්‍රතිවිරුද්ධ පැති, රතුයි තැඹිලි ප්‍රතිවිරුද්ධ පැති. ඒ කියන්නේ මේ edge pieces මෙහෙම දෙපැත්තට මාරු වෙන්න තියෙන්නේ. අපි මේකට කියන්නේ edge perm කියලා. මම අර කියපු විදිහට අල්ලගෙන m2 u prime m2 u2 m2 u prime m2 ඒකම ආයෙ පාරක් කරාම edge perm අවස්ථාවට එනවා. මම ආයෙත් කරලා පෙන්නන්න. දෙවෙනි අවස්ථාව Z perm එක. මේකේ corner pieces, edge pieces එක ළඟ පාටවල් තමයි මාරු වෙලා තියෙන්නේ. නිලුයි තැඹිලි එක ළඟ පාටවල්. කොළයි රතුයි එක ළඟ පාටවල්. මේ විදිහට තමයි එතකොට edge pieces මාරු වෙන්නේ. එහෙම මාරු වෙන්න තියෙන පැති දෙකක් ඉස්සරහටයි වම් පැත්තටයි තියාගෙන මේ සූත්‍රය කරන්න තියෙන්නේ. m2 u prime m2 u prime m prime u2 m2 u2 m prime. මේකත් ආයෙ පාරක් කරලා අවස්ථාව මෙහෙනවා. මේ සූත්‍ර ටිකක් පුරුදු වෙනකොට ඔයාලට මේකේ රටාව අහුවේ. තුන්වෙනි අවස්ථාවයි හතරවෙනි අවස්ථාවේ ටිකක් එක වගේ. මේක එක edge piece එකක් හරි තැන තියෙනවා. ඉතුරු edge pieces තුන තමයි මාරු වෙන්න තියෙන්නේ. මේ තැඹිලි පාට එක මෙතනට යන්න ඕනේ, කොළ එක මෙතනට එන්න ඕනේ, නිල් එක මෙතනට එන්න ඕනේ. මේකේ ප්‍රතිවිරුද්ධ පැත්තට යන්න තියෙන piece එක තියෙන පැත්තෙන් මේ දෙක වෙන් කරලා අඳුර ගන්න ලේසි. මේ දෙකටම u perm කියලා තමයි කියන්නේ. හතරවෙනි අවස්ථාවේ මේ නිල් පාට piece එක මෙතනට එන්න ඕනේ, රතු එක මෙතනට එන්න ඕනේ, තැඹිලි එක එතනට යන්න ඕනේ. හරියට තියෙන edge piece එක පිටිපස්සට තියාගත්තාම ප්‍රතිවිරුද්ධ පාට දෙක තියෙන වම් පැත්තේ නම් u b perm, දකුණු පැත්තේ නම් u a perm. අපි දැන් u b perm එක බලමු. මේකෙදි m prime m moves දෙකම ඕන වෙනවා. m2 u prime m u2 m prime u prime m2. u a prime එකත් ඒ විදිහමයි. u prime moves වෙනකොට u moves තියෙන්නේ. හැබැයි මේකෙදි මම u moves වම් අතින් විශේෂ ක්‍රමයකට කරන්නේ වේගෙන් කරන්න පහසු වෙන්න. m2 u m u2 m prime u m2. මේවා මුලදී ටිකක් අමාරුයි වගේ හිතෙයි. හැබැයි පුරුදු වුණාම ගොඩක් වේගෙන් කරන්න පුළුවන්. මම මේ වීඩියෝ එකෙන් සූත්‍ර 16ක් කියලා දුන්නා. මේවා හරියට පුරුදු වුණාම ඔයාලට අඩු moves ගානකින් ගොඩක් ඉක්මනට Rubik's cube එක හදන්න පුළුවන් වෙනවා. මේ වීඩියෝ එකේ ඔයාලට අපැහැදිලි තැනක් තිබ්බනම් කමෙන්ට් එකක් දාන්න. මම පුළුවන් විදිහට රිප්ලයි කරනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මම Rubiks bro.